channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. මම ඉස්සෙල්ල වීඩියෝ එකක් ගෙනාවා ඔයාලට කොහොමද කියලා ඇප් එකක් මාර්ගෙන් වෛරස් ගාඩ් එක දාගන්න කියලා. දැන් මම මේ ගෙනල්ලා තියෙන්නේ කිසිම ඇප් එකක් නැතුව ඔයාලගේ ෆෝන් එකට මේන ඇප්ලිකේෂන් එකකින් කොහොමද ඔයාලා ෆෝන් එක වෛරස් වලින් ආරක්ෂා කරගන්නේ කියලා. ඔයාලා පළවෙනි යන්න ඔයාලගේ Play Store එකට මම Play Store app එක ඕපන් කරගන්නම්. ඊට පස්සේ ඔයාලා මේ මෙතන ඔයාලගේ account එක උඩ එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලා මේ මෙතන තියෙන මේ play pointer කියන එක උඩ එකපාරට ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙහෙමයි ඕපන් වෙන්නේ. ඊට පස්සේ ඔයාලා මේ මෙතන මේ setting icon එක උඩ එකපාරට ටච් කරන්න. හරි. ඊට පස්සේ ඔයාලට පළවෙනි පාරේ යද්දි මේ දෙක මෙහෙම ඕෆ් වෙලා තියෙන්නේ. ඔයාලා මේක ඕෆ් වෙලා නම් අනිවාර්යෙන් ඔන් කරගන්න. මම මේක ඔන් කරගන්න. හරි. ඊට පස්සේ මෙතනින් බෑක් වෙන්න. බෑක් වෙලා ආයි මේ මෙතන ඔයාලට පෙනේ සර්ච් වෙනවා. හරි. ඊට පස්සේ මෙතන මේ ස්කෑන් කියන එක උඩ එකපාරට ටච් කරන්න. හරි මේ මෙතන ඔයාලට පේනවා මෙතන ස්කෑන් වෙනවා. ඒ කියන්නේ මේ කිසිම ඇප් එකක කිසිම අවුලක් නැහැ. ඒක නිසා අවුලක් නැහැ. ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. එහා පැත්තේ තියෙන bell icon එක හත් ඕල් දාගන්න. මම දාන අලුත් වීඩියෝ වගේ ළඟටම ගෙන්න ගන්න. මගේ මේ වීඩියෝ එකේ තියෙන අඩුපාඩු මතක හිතුව පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.